ආයිබෝන් කියලා පිළිගන්නවා SL මෙනෝ YouTube channel එකෙන් යන තවත් තාක්ෂණික අලුත් වීඩියෝ එකක මගේ යාළුවෝ හැමෝම. ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් කියන්නම් මොකද්ද වීඩියෝෙන් කතා කරන්න කියලා. ඉතින් ඔයගේ Android phone එක Apple iOS phone එක කරන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝෙන් කතා කරන්නේ. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් channel එකේ වීඩියෝ බලන්න ඉස්සරවම ඉතින් කරන්න තියෙන පොඩි වැඩ SL මෙනෝ අපේ YouTube channel අනිවාර්යෙන් subscribe කරගන්න. මොකද subscribe කරොත් විතරයි මේ වගේ තාක්ෂණික වෙනස්ම වීඩියෝ ඔයාලට දිගටම බලන්න පුළුවන්. ඉතින් මතක තව වීඩියෝ එකට තියෙන රතුවට subscribe button එක click කරගෙන එතනින් එන bell එක all notification touch කරගන්න. වීඩියෝ එක දාපුවම කඩ කලින් වගේ ළඟටම ගෙන්න ගන්න. ඉතින් වීඩියෝ මොන හිතන අනිවාර්යෙන් ලයික් බටන් එක ප්‍රෙස් කරන්න. ඉතින් ෂෙයා කරන්න හොඳයි නම් විතරක් ඔයගේ යාළුවන්ට බලන්න. ඉතින් අද වීඩියෝෙන් කතා කරමු කොහොමද ඔයගේ Android phone එක Apple iOS හරියන්නේ ඔයාලට මම කියන්නම් මේකට පොඩි ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් ඇප් ගන්න කිව්ව ගමන් හිතන ඇති ඔයාගේ ෆෝන් එක හිර වෙනවා ඇති කියලා. එහෙම නැහැ. මේක ඔයාලට කිසිම හිර වෙීමක් වෙන්නේ නැහැ. ඔයාලට බලලා ඇත්තේ දැනටවත් මම මේක යූස් කරනවා. ඉතින් ඔයාලට බලාගැනීමේ තැකි මේ ඇප්ලිකේෂන් එක ගානේ කිසිසේත් හිර වෙන්නේ නැහැ. ඔයාලට මෙන්න මේ ආකාරයට බලාගත්තා හැකි. ඉතින් ඇප් එක ගන්න හැටි වීඩියෝ එකේ අවසානයේදී මම කතා කරන්නම් කොහොමද මේ ඇප් එක ගන්න, මොකද්ද මේ ඇප්ලිකේෂන් එක කියලා. ඉතින් ආල්ලේ මම මේ ඇප් එක දැනටමත් ඩවුන්ලෝඩ් කරන් තියෙන ඉඳන් මෙන්න විදිහට ඇප් එක හරියන්නේ මේ ඇප්ලිකේෂන් එක මම ගන්න හැටි ඔයාලට වීඩියෝ අවසානයේදී කතා කරන්න. ඉතින් මේකට මෙගාබයිට් 6ක වගේ ඇප් එකක් ගන්න ඕනේ. ඉතින් මේක හිර වෙන්නේ නැහැ. ඔයාලට බලාගත්තයි දැනටත් මම මේක යූස් කරනවා. මගේ ෆෝන් එක කිසිසේත් හිර වෙන්නවත් ලැග් වෙන්නවත් නැහැ. ඉතින් මේ ඇප් එක ගැන මම අවසානයේදී කතා කරන්න. ඉතින් ඒ වගේම යාළුවෝ මෙන්න මේ විදිහට ඔයාලට මේක විවිධ කැටගරිස් සරහත් මෙන්න මේ ඇප්ලිකේෂන් එක අපිට දීලා තියෙනවා. ඉතින් මේක හරියටම ඔයාලට අත්දැකීමක් ගන්න හැකි. ඔයා හරියට iOS ෆෝන් එක යූස් කරන ආකාරයටම මෙන්න මේ ඇප්ලිකේෂන් එකෙන් අපිට පුළුවන් අපේ ෆෝන් එක යූස් කරන්න. ඉතින් මේ ඇප් එක දැනටමත් මම ඩවුන්ලෝඩ් කරන් තියෙනවා. ඉතින් ඒක හින්දා තමයි මගේ ෆෝන් එක Apple ෆෝන් එකක් විතර මෙන්න මේ ආකාරයට පෙන්වන්නේ. ඉතින් මම දැන් මේ ඇප් එක ඕපන් කරගන්නවා. හරියන්නේ ඇප් එක මුලින්ම ඕපන් කරන කෙනෙක්ට මේකට පර්මිෂන් දෙන්න වෙයි allow කියලා ඔයාලට එයි. ඒක ඔයාලා allow දෙන්න. ඊට පස්සේ ඔයාලට බලන්න මෙන්න මෙතන පළවෙනිටම setting එකක් තියෙනවා. මේ උඩ තියෙන setting තුන නෙමෙයි. මෙතන යට තියෙන පළවෙනිම setting එක එකපාරක් touch කරගන්න. මෙහෙම touch කරගත්තාම ඔයාලට මෙන්න මේවට පර්මිෂන් දෙන්න වෙයි. ඉතින් මම දැන්ටවත් මේවට පර්මිෂන් දීලා තියෙන්නේ. මෙතන ඔයාලා සියලුම දේවල් වලට කොළ පාටේ මෙන්න මේකට අයිකන් එක ටික් එක දෙන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන ඒකෙම තියෙනවා දෙවෙනි setting එක. මේක එකපාරක් ටච් කරගන්න. මෙහෙම ටච් කරගෙන ඔයාලා කරන්න ඕනේ මෙන්න මේකෙත් ඔයාලා රතු පාට අයිකන් එකක් එක මෙන්න මෙතන ටික් එක දෙන්න වෙයි. ඒවටත් ඔයාලා ටික් එක කොළ පාටින් වැටෙන්න දෙන්න. ඊට පස්සේ මෙතන weather කියලා බලාගත්ත හැකි මෙන්න මේක එකපාරක් ටච් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ ඔයා ඉන්න ප්‍රදේශයේ උෂ්ණත්වය මෙන්න මේවත් මේකෙන් ඔයාලට කස්ටමයිස් කරගන්න. ඉතින් මෙන්න හරියන්නේ ඊළඟ setting එක තමයි මෙන්න මෙතන ඔයාලට බලාගත්ත හැකි මෙන්න මෙහෙම setting එකක් තියෙනවා. මේක එකපාරක් ටච් කරගන්නවා. මෙහෙම ටච් කරගත්තාම මෙතන අපිට ටික් වාගයක් දාන්න එයි. මෙන්න මෙතන ඔයාලට බලාගත්ත හැකි මෙතන search bar මෙන්න මේ වගේ ඔයාලට බලාගත්ත හැකි. මෙතනත් ඔයාලා මෙන්න මේවට මෙන්න මේ වගේ ටික් එකක් දෙන්න. ඊට පස්සේ මම මේකෙන් බෑක් වෙනවා. ඊට පස්සේ බලන්න මෙතන තියෙනවා එකක් මෙන්න මේක ඔයාලා ටච් කරගෙන මේකේ නම් ඔයාලා කොළ පාට ටික් එකක් මෙන්න මේ වගේ වැටලා තියෙන්නේ. ඒක ඔයාලා ඔෆ් කරගන්න එපා. මෙතන ඔයාලා ඒකත් කොළ පාටින් දෙන්න. ඊට පස්සේ මම ආයෙ පාරක් බෑක් වෙනවා. මෙතන wallpaper කියලා බලන්න හැකි. ඉතින් මේක එකපාරක් ටච් කරගන්න. මෙතනින් පුළුවන් ඔයාලට Apple phone එකේ wallpaper එකක් ඇඩ් කරගන්න. ඉතින් මම මෙන්න මේක ඇඩ් කරගෙන මෙතන OK කියන එක එකපාරක් ටච් කරගන්නවා. මෙහෙම ටච් කරාම මෙතන තප්පර කිහිපයක් මෙන්න මෙතන ලෝඩ් වෙයි. ඉතින් මෙහෙම ලෝඩ් වුණාම ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එකට මෙන්න මේ Apple wallpaper එක ඔයාලට දාගැනීමේ හැකියාව තියෙනවා. හරියන්නේ ඔයාලට බලාගත්තයි දැන් මගේ home screen එක මෙන්න විදිහට Apple wallpaper එකකුත් මෙතෙන්ට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ මම මෙන්න මේ විදිහට මේක එකපාරක් ආයෙ නැවත ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එක ලස්සනට කස්ටමයිස් කරගැනීමේ හැකියාව තියෙනවා හරියටම Apple ෆෝන් එක ආකාරයටම. ඉතින් නැවතත් මෙන්න මේ ඇප්ලිකේෂන් එක මම ඕපන් කරගන්නවා. ඉතින් මෙහෙම ඕපන් කරගත්තාම මෙතන ඔයාලට බලාගත්තයි change icon කියලා එකක් තියෙනවා. මෙන්න මේකෙන් පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන ඇප්ලිකේෂන් වල icon වෙනස් කරගන්න. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයාලට කැමති icon එකක් මෙන්න මෙතනින් මෙන්න මේ pencil icon එක පාරක් ටච් කරගෙන මෙන්න මේ ආකාරයට ඔයාලට කැමති icon එකක් මේකෙන් දැම්ම හැකි. ඉතින් මම මේක දැන් දාන්න යන්නේ වෙලා යන හින්දා එහෙම නැත්නම් වීඩියෝ එක දික් වෙන හින්දා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ඔයාලට කැමති icon එකක් මෙන්න මේකෙන් චේන්ජ් කරගන්න. හරියන්නේ ගොඩක් අය හිතනවා අපේ ෆෝන් එකේ ලන්චර් එකක් එහෙම නැත්නම් මේ වගේ ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරොත් අපේ ෆෝන් එකේ ගොඩක් බැටරි එක බහිනවා කියලා. ඉතින් මේ ඇප්ලිකේෂන් එක එහෙම වෙන්නේ නැහැ. මොකද මාත් යූස් කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන app library එහෙම නැත්නම් මේකේ ඔයාලට app එකක් hide කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම notification bar එක මෙතන තියෙනවා. ඉතින් යාළුවෝ මේවා ගොඩක් ඔප්ෂන් එකදී බලාගත්තා. ඉතින් මම මේ සියලුම දේවල් ගැන කතා කරන්න ගියොත් අද වීඩියෝ ගොඩක් දික් වෙනවා. ඉතින් එහෙම නැත්නම් ඔයාලට වීඩියෝ එක බලන්නත් කම්මැලි හිතෙන්න පුළුවන්. ඉතින් මේකේ කුතුහලයක් ඉතුරු වෙන්න මම මේ වීඩියෝ එකේදී සියලුම ඔප්ෂන් කතා කරන්නේ නැහැ. මෙන්න මේ වගේ කෙටි ඔප්ෂන් ටික අද වීඩියෝෙන් මම කතා කරනවා. channel වලට බලන්න මෙන්න මෙතනදී ඔයාලට මෙතන Play Store කියන එකේ icon එක වෙනස් වෙලා මෙන්න මේ වගේ ඔයාලට ගොඩක් දේවල් මගේ ෆෝන් එකේ දැන් වෙනස් වෙලා බලා ගැනීමේ හැකියාව තියෙනවා. sound recorder එහෙම නැත්නම් මෙතන Chrome එකේ icon එක. ඉතින් මෙන්න මේ වගේ මගේ ෆෝන් එක ගොඩක් වෙනස් ලස්සනට කස්ටමයිස් වෙලා මෙන්න මේකෙන්
තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එක මෙන්න මේ ආකාරයෙන් ලස්සනට කස්ටමයිස් කරගන්න. ඉතින් මේකෙදි කිසිම හිරවීමක් වෙන්නේ නැහැ. ඔයාලට බලාගත්තා මේ ඇප් එක. චාලේ වීඩියෝ ගැන මොකද හිතන්නේ? ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න මතක නැතුව ෂෙයා කරන්න. ඉතින් මේ වගේ වෙනස්ම වීඩියෝ බලන්න පුළුවන් එකම channel එක අපේ සෙල්මුණු YouTube channel එක. ඉතින් වීඩියෝ එකට දෙන්න අතපට subscribe button එක මතක නැතුව press කරගන්න. ඉතින් like කරන්න, comment කරන්න හොඳයි නෑ විතරක් ඔයාගේ යාළුවන්ට බලන්න සියලුම social media තුල ෂෙයා කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් හමුවෙනවා හැමෝටම සුබ දවසක්. හරියන්නේ ඇප් එක ගන්න හැටි ඇප් එකේ link එක description එකේ මම දාලා තියෙනවා. ඉතින් පුළුවන් description එකෙන් ඔයාලට මේ link එක touch කරලා ඔයාගේ ෆෝන් එකට මේ ඇප් එක download කරගන්න.